අහලා නැද්ද මෙන්න මේ කතාව? ළමයා පොඩි බබා හිසට උඩින් කවදාවත් අවුරුදු 3ක් යනකම් උස්සන්නේ නෑ. මතක තියාගන්න. ළමයාට අවුරුදු 3ක් වෙනකන් අපි වඩා ගද්දි හිසට උඩින් උස්සන්නේ නෑ. ඒකට හේතුවක් තිබුණා. ඉස්සර ගැමි මිනිස්සු කිව්වා දරුවා අවුරුදු 3ක් යනකන් අයිති දෙවියන්ට කියලා. මොකද ඔහු ආපු ලෝකයේ එක්ක ගොඩක් සම්බන්ධතා තියෙනවා කියලා මිනිස්සුන්ගේ විශ්වාස තිබුණා. නමුත් අපිත් ඒකට ගරු කිරීමක් විදිහට අපිත් ඒ දේවල් අනුගමනය කරනවා. ඒ දරුවෙක් පුංචි කාලේ ඉඳලම හැදෙනකොට වැඩෙනකොට ඒ දරුවා පරිසරයට සුදුසු වාතාශ්‍රය ලබාගෙන පරිසරයට ගැලපෙන විදිහට හැදෙද්දී ටික ටිකනේ හැදෙන්නේ. ඔයාලා දැකලා තියෙනවද දන්නේ නෑ. සමහර වෙලාවට ඔය නිදන් ඉන්න මෙට්ටෙන් දබාරියන් ගාලා වැටෙනවා. <laughs> වැටුණට අනේ තෙරුවන් සරණයි දරු පැටියට හානියක් නෑ. ඒකට හේතුව අර අපි විශ්වාස කරන දෙවියන් විසින් ඔවුන් රකින්නවා වෙන්න පුළුවන්.